FNS ඉංග්‍රීසි ඇකඩමියට සාදරයෙන් පිළිගන්නවා. ඉංග්‍රීසි හොඳින් කතා කිරීමට අවශ්‍ය වාක්‍ය 30ක් මේ වීඩියෝ තුලින් බලමු. ඔබ තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. මට ඔයා ගැන හරිම ආඩම්බරයි. I'm very proud of you. මට ඔයා ගැන ගොඩක් ආඩම්බරයි. I'm very proud of you. යන්න ඕන වෙලාව කියන්න. Tell me when you want to go. යන්න ඕන වෙලාව කියන්න. Tell me when you want to go. මට තනියම ඉන්න දෙන්න. Leave me alone. මට තනියම ඉන්න දෙන්න. Leave me alone. ඊළඟ වතාවේ අපිත් එක්ක එන්න. Come with us next time. ඊළඟ වතාවේ අපිත් එක්ක එන්න. Come with us next time. මෙහෙ කවුරුත් නෑ. Nobody is here. මෙහෙ කවුරුත් නෑ. Nobody is here. දැන් මගෙන් මොකුත් අහන්න එපා. Don't ask me anything now. දැන් මගෙන් මොකුත් අහන්න එපා. Don't ask me anything now. මම බොරු කියන්නේ නෑ. I am not lying. මම බොරු කියන්නේ නෑ. I'm not lying. මේ ඔයාගේ බෑග් එකද? Is this your bag? මේ ඔයාගේ බෑග් එකද? Is this your bag? කරුණාකර ඇයව බලා ගන්න. Take care of her please. කරුණාකරලා එයාව බලා ගන්න. Take care of her please. ඔහු දක්ෂයි. He is clever. එයා දක්ෂයි. He is clever. ඔයා සියලු මුදල් වියදම් කළාද? Did you spend all the money? ඔයා මුදල් සියල්ලම වියදම් කළාද? Did you spend all the money? ඉක්මන් කරන්න. Hurry up. ඉක්මන් කරන්න. Hurry up. එය අවශ්‍යද? Is it necessary? ඒක අවශ්‍යද? Is it necessary? ඇය බුද්ධිමත්. She is intelligent. ඇය බුද්ධිමත්. She is intelligent. කවුරුවත් මට කතා කළේ නෑ. No one spoke to me. කවුරුවත් මට කතා කළේ නෑ. No one spoke to me. ඔයා කැමති විදිහටම කරමු. Do as you wish. ඔයා කැමති විදිහටම කරමු. Do as you wish. හොඳටම වහිනවා. It's raining heavily. හොඳටම වහිනවා. It's raining heavily. මට ඉතා කනගාටුයි. I am extremely sorry. මට ඉතාමත් කනගාටුයි. I'm extremely sorry. ඔවුන් තීරණයක් අරගෙනයි ඉන්නේ. They have made a decision. ඔවුන් තීරණයක් අරගෙනයි ඉන්නේ. They have made a decision. එයා ළඟ ගොඩක් සල්ලි තියෙනවා. He has a lot of money. එයා ළඟ ගොඩක් සල්ලි තියෙනවා. He has a lot of money. තාත්තා වැඩට ගියා. Father went to work. තාත්තා වැඩට ගියා. Father went to work. ඔයාට ඒක කරන්න පුළුවන්. You can do it. ඔයාට ඒක කරන්න පුළුවන්. You can do it. මන් දිහා බලන්න එපා. Don't look at me. මා දිහා බලන්න එපා. Don't look at me. මට ඔයාව හමු වෙන්න ඕනේ. I want to meet you. මට ඔයාව හම්බ වෙන්න ඕනේ.
I want to meet you. මට තිබහයි. I am thirsty. මට තිබහයි. I am thirsty. දැනට එපමණයි. That's it for now. දැනට එච්චරයි. That's it for now. කවුරු හරි එනවා. Someone is coming. කවුරු හරි එනවා. Someone is coming. එය අපිරිසිදුයි. It's dirty. එය අපිරිසිදුයි. It's dirty. මම චිත්‍රපට බලන්නේ නැහැ. I don't watch movies. මම චිත්‍රපට බලන්නේ නැහැ. I don't watch movies. ඔයා ඇයි ඊයේ ආවේ නැත්තේ? Why didn't you come yesterday? ඔයා ඇයි ඊයේ ආවේ නැත්තේ? Why didn't you come yesterday? යාළුවනේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.